channel එකට යාළුවෝ හැමෝම වෙනද වගේම ආදරෙන් පිළිගන්නවා. අදත් ඔයගොල්ලන්ට වටිනා වීඩියෝ එකක් අරගෙන ආවේ. අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්න හැදුවේ කොහොමද ඔයගොල්ලන්ගේ voice එකත් එක්ක අරගෙන ඔයගොල්ලෝ ආස කරන සින්දුවක් මියුසික් එක විතරක් කරන් ඔයගොල්ලන්ගේ voice එක දාලා කියන්න කොහොමද කියලා. කියන්න පුළුවන්. හැබැයි ඒක අපි desktop එකේ laptop එකේ ඒක අපි ටික් එක හදා ගන්න ඕනේ. ඉතින් ඒකට කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ desktop machine එකට ගිහින් මම මෙන්න මේ කියන විදිහට ටික් එක on කරගන්න. on කරගත්තට පස්සේ පුළුවන් ඔයගොල්ලන්ගේ headset එකේ mic එක හෝ නැත්නම් mic එකක් තියෙනවා නැත්නම් earphone mic එක අරගෙන mic in එකට ගහලා ඔයගොල්ලෝ YouTube එකේ karaoke සින්දුවක් දාලා ඔයගොල්ලන්ගේ voice එක එළියට ඇහෙන විදිහට හදාගන්න. නැත්නම් මේ ටික් එක on කරේ නැතුනොත් ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ කියන වචන ටික එළියට එන්න karaoke එකේ music එක විතරක් play වෙන්න ගන්නවා. හැබැයි ඔයගොල්ලෝ මෙන්න මේ ටික් එක on කරාම ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන් කටහඬයි karaoke එකක් දානවා නම් ඒකේ music එක අරගෙන ඔයගොල්ලන් කටහඬක් දාලා ලස්සනට සින්දුව ගන්න. ඉතින් මේක ඇත්තටම ගොඩක් වෙලාට ගෙදර ඉන්න වෙලාවට කම්මැලි වෙලාවට පාළුවෙන් ඉන්න වෙලාවට ඔයගොල්ලන්ට කරන්න නියම වැඩක්. ඉතින් ඔයගොල්ලෝ එහෙනම් මම මෙන්න මේ කියන විදිහට ටික් එක on කරගන්න හරියම ලේසි. ඉතින් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න, like කරන්න, comment කරන්න, තවත් යාළුවෙකුට recommend කරන්න. ඉතින් එහෙනම් අපි වීඩියෝ එකට යමු. මේක කොහොමද හදාගන්නේ කියලා බලන්න. ඔයගොල්ලෝ මේ විදිහට ගියාම Windows 10 එකේ පහළ තියෙනවා type here to search කියලා. එතන ඔයාලා මෙතන ගහන්න sound settings කියලා. sound settings ගහුවාම sound icon එකත් එක්ක sound settings කියලා එනවා. ඒක ඕගොල්ලෝ එතන click කරන්න. click කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ tab එකක් open වෙනවා. ඊට පස්සේ දකුණු පැත්තට වෙන්න ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට sound control panel කියලා තියෙනවා. එතකොට එතනට ගිහලා ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට tab එකක් open වෙනවා. ඊට පස්සේ playback recording sound communication කියලා තියෙන තැනින් ඔයගොල්ලෝ යන්න ඕන recording කියන තැනට. recording එක select කරාම ඔයගොල්ලන්ට තාම පෙන්නනවා microphone කියලා. microphone කියන එක දෙසරයක් click කරන්න, එක තැන double click කරන්න. ඊට පස්සේ ආයි tab එකක් open වෙලා ඒකේ listen level advanced කියලා දෙන එකේ listen කියලා යන්න. listen ගිහලා මෙන්න මේ box එකේ tick එක දාන්න. tick එක දැම්මම ඔයගොල්ලෝගේ speaker එකයි mic එක අතර සම්බන්ධතාවය ඇතින්. ඉතින් listen to this device කියලා තියෙනවා. ඒක ඔයගොල්ලෝ apply කරලා okay කරන්න. ඔයගොල්ලන්ට ඒකත් හරියට කරගන්න අමාරු වුණොත් ඊට පස්සේ ඔයගොල්ලන්ට තව ලේසි ක්‍රමයක් තියෙනවා. type here to search කියන තැන ගිහිල්ලා ඔයගොල්ලෝ control panel කියලා type කරන්න. ඊට පස්සේ control panel එකට ගියාම ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට interface එකක් තියෙනවා. හැබැයි මෙතන සමහරවිට ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට පෙන්නයි. ඒක නිසා ඔයගොල්ලෝ view by කියන තැනට ගිහිල්ලා මේ විදිහට view by කියන තැනට ගිහිල්ලා ඕගොල්ලෝ මෙතන large icon, small icon නා large icon විදිහට දාගන්න. එතකොට ඕගොල්ලන්ට තව ඒකේ ඇතුලේ තියෙන list එකක් දිගෑරෙනවා. ඉතින් එතනින් ඕගොල්ලෝ යන්න ඕන මේ විදිහට දිගෑරෙනවා. ඊට පස්සේ ඕගොල්ලෝ මේකේ මේ sound කියන තැනට යන්න. sound කියන තැනට ගියාම මේ විදිහටම ආයි අර විදිහටම open වෙනවා. එතකොට recording එකට යන්න ඕන අපි ආයි. recording එකට ගියා microphone එක දෙසරයක් click කරා. listen එකට ගියා ආයිත් මේ tick එක දාලා apply කරලා okay කියලා. මේකත් ඔයගොල්ලන්ට කරගන්න බැරුණොත්, හොයාගන්න බැරුණොත් ඔයගොල්ලන්ට තව ලේසි ක්‍රමයක් තියෙනවා. ඒ ලේසි ක්‍රමය තමයි ඔයගොල්ලන්ගේ task bar එකේ තියෙන speaker එකේ icon එක. එතන දකුණු පැත්ත click කරන්න. right click කරගත්තට පස්සේ ඔයගොල්ලෝ එතන පේනවා sound කියලා. sound එක සැරයක් click කරන්න. එතකොටම එක සැරේටම ඔයගොල්ලෝ අර sound කියන තැනට යනවා. ඊට පස්සේ playback recording sound communication කියලා ආයි තියෙනවා. එතන recording ගියා. microphone double click කරා. ආයෙත් listening ගියා. listening එකට ගිහිල්ලා මේ listening to this device කියන තැන ටික් එක දාලා apply කරලා okay කරා. ඊට පස්සේ ඔයගොල්ලන්ට microphone එකයි ඔයගොල්ලන්ගේ subwoofer එකක් තියෙනවා නම් subwoofer එක අතර sound එක අපි මෙහින් කියද්දි ඒ sound එකත් ඔයගොල්ලන්ට ඒ speaker එකෙන් අහගන්න පුළුවන්කම තියෙනවා. තවත් sub එකකට තව subwoofer එකකට karaoke තියෙන mic ගන්න පුළුවන් buffer system අපිට අරගන්න ඕනේ නැහැ. ගෙදර තියෙන laptop එකේ computer මේ වැඩේ ඉතා පහසුවෙන් කරගන්න පුළුවන්. ඉතින් YouTube එකේ හරි CD එකක් හරි ඔයගොල්ලන්ට අරගෙන karaoke කාගේ හරි ගායකයෙක්ගේ ආස කරන ගායකයෙක්ගේ සින්දුවක් කියන්න අවශ්‍ය නැහැ. CD එක දාලා එක්ක YouTube එකේ හරි voice එක නැතුව karaoke එකක් දාලා ඉතින් ඕගොල්ලන්ට සින්දු කියන්න පුළුවන් හැකියාව මේ ක්‍රමය යටතේ තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට වෙන වියදමක් කරන්න අවශ්‍යතාවයක් නැහැ. ළඟම තියෙන දේෙන් ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මමත් ওই වැඩේ කරනවා ගෙදර ඉන්න වෙලාවට. පොඩි කම්මැලියෙක් ගාම් පොඩි සින්දුවක් කියන සින්දුරන් කියන්න බෑ. පොඩියට ඉතින් සින්දුවක් කියනවා අහලා පහලා ඉන්න සත්තු එහෙම ගොඩක් වෙලාවට කෑ ගහගෙන දුවනවා. ඉතින් හරි මේ වීඩියෝ එක මම හිතනවා ඔයගොල්ලන්ට වැදගත් වෙන්නේ නැති කියලා. මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලව ඔබට හැමෝටම බොහොම ස්තුතියි. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න, like කරන්න, comment කරන්න.
තවත් යාළුවෙකුට රෙකමන්ඩ් කරන්න. ඉතින් අදට මම මේ වීඩියෝ එකකින් නවතිනවා. ආයිත් මේ වගේ හොඳ වීඩියෝ එකකින් හමු වෙමු. ඔයගොල්ලෝ හැමෝටම ජයෙන් ජය වේවා.